ආයිබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ මුකුණු වෙන්න දාලා එළවලු බතක් හදාගන්න විදිය තමයි. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. කීරි සම්බා හාල් කිලෝ 1යි. තලාගත් සුදුලූණු බික් 6යි. කුරුඳු පොතු රාම්පේ කෑල්ලක්. තලාගත් ඉඟුරු තේ හැඳි 1යි. අවශ්‍ය තරමට ලුණු, කැරට් අල 3යි පොඩි, ලීස් ගස් 1යි, මුකුණු වෙන්න මිටක් විතර. මම මුලින්ම රයිස් කුකර් එකේ බත හදා ගන්න යන්නේ. මම මේ හාල් ටික හොදලා අරගෙන තියෙන්නේ. හාල් එකට ලුණු දාලා ගන්නවා. වතුරත් එකතු කරනවා. මෙන්න මේ තරමට වතුර තියා ගන්න ඕන. දැන් රම්පේ ටික දා ගන්නවා. පියනෙන් වා ගන්නවා. දැන් රයිස් කුකර් එක ඔන් කර ගන්නවා. මේ මම කපාගත් එළවලු ටික මුකුණු වෙන්න හීනියටම කපා ගන්න එපා. ටිකක් ලොකුවට කපා ගන්න ඕන. මේ තරමට. දැන් වළඳක් ලිපේ තියාගෙන තෙල් මේස හැඳි දෙකක් මේ විදිහට දා ගන්නවා. තෙල් ටික රත් වෙනකොට තලාගත් සුදු ලුණු, ඉඟුරු, කුරුඳු පොතු ටික එකතු කරනවා. රන්වන් පාට වෙනකම්ම බැද ගන්න ඕන. දැන් කැරට් ලීස් එකතු කරනවා. මේ විදිහට කලවම් කරගෙන තම්බ ගන්න ඕන. දැන් කැරට් තැඹිලාද කියලා බලන්න. මේ විදිහට හොඳට තැඹිලා නම් මුකුණු වෙන්න ටික එකතු කරන්න ඕන. දැන් මම මුකුණු වෙන්න ටික එකතු කරනවා. ටිකකුත් එකතු කරනවා.
බත් ටික ටික දාගෙන කලවම් කරගන්න ඕන දැන්. මේ මම මුකුණු වැන්න දාගෙන හදාගත් එළවලු බත් එක හරිම සුවඳයි. ඔයත් හදලා බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.